දරුවා තවමත් ගණිතයට දුර්වලද? පන්ති ගිහින් ගිහින්ම හෙම්බත් වෙලා කිසිම වෙනසක් දැක්කේ නැද්ද? එහෙනම් ඒ අභියෝගය ජය ගන්න සාමාන්‍ය පෙළ ගණිතයට ඒ එකක්ම ගන්න මං ඔයාට උදව් කරන්නම්. මගේ පන්තියේ ඉන්නේ ළමයි 20කටත් අඩු ප්‍රමාණයක්. ඒ නිසා හැම දරුවෙක් ගැනම තනි තනිව හොයලා බලලා ඕනෑ දේ හරියටම කියලා දෙන්න. අර විභාගයට කලින් විභාග ප්‍රමිතීන්ටම අනුව දරුවාට කොපි කරන්න කිසිම අවස්ථාවක් නොදී දරුවගේ ඇත්තම ප්‍රතිඵලය හොයාගන්න පුළුවන් විදිහට පරීක්ෂණ තුනක් පවත්වලා ඒ ප්‍රතිඵලයත් ලබා දෙනවා. මේ මගේ අවුරුදු 9ක පූර්ණකාලීන උපකාරක පන්ති පළපුරුද්ද. මම දන්නවා දරුවව හරියටම විභාගයට සූදානම් කරන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ ගණිතය ප්‍රතිඵලය. මෙතෙක් සහභාගී වූ සියලුම දෙනා 100%ක්ම විෂය සමත්. ඒ වගේම 85%ක්ම ඉහළ සාමාර්ථ 55ට වැඩි ලකුණු ලබාගෙන තියෙනවා. මේ තියෙන්නේ 6 ශ්‍රේණියේ ඉඳන් 11 ශ්‍රේණිය දක්වාම ගණිතය වගේම ව්‍යාපාර අධ්‍යයනය සහ ගිණුම්කරණය පන්ති පැවැත්වෙන කාලසටහන. ඔයාට ගැලපෙන වෙලාව තෝරගන්න. සම්පූර්ණ විෂය නිර්දේශය ආවරණය කරලා පසුගිය විභාග ප්‍රශ්න පත්‍රත් සාකච්ඡා කරනවා. ඉතින් ඔබේ දරුවගේ ප්‍රතිඵලය ගැන තවත් හිත හිත ඉන්න එපා. අදම කතා කරන්න.